ජීවිතේ කාලා කන්න විදිහට ගෙවන්න එපා. ඔය මුස්පේන්තු අවදිය දැන් නැති කරන්න ඕන. අවුරුදු 24 යහනකොට තවත් ගෙදරින් බත් කන්න. ලැජ්ජා නෑ. මේ ඔය ඕක හරියන්නේ නෑ. අපේ තරුණ මහත්තුරුන්ට හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. හොඳ අභිමානයක් තියෙන්න ඕන. ඒ පෞරුෂයෙන් ගන්න පුළුවන් එකම එක වැඩක් තමයි ඔය එක එකාගේ සිගරට් බාගවල් බොන එක නවත්තන්න ඕනේ. මේ මොකක් හරි වුණාම කවුද ඉන්නේ කියලා දන්නේ නෑනේ කොල්ලෝ. කවුද ඉන්නේ? අම්මයි තාත්තයි විතරයි. කොල්ලෝ නම් කමක් නෑ, කසාද බැඳලා ඉන්න කොල්ලෝ ඉන්නවනේ තාත්තලා. මේ මස් කිලෝ එකක් ගෙදර අරන් ගියපු කාලයක් නෑ. අවුරුද්ද අන්තිමේට කියනවා 30,000කට වැඩි එනවලු බඩු කට්ටලේ ගන්න ළමයා. අර බීපු සිගරට් ගොඩ එක්ක අහු කරුවා නම් එක සිගරට් එකට පිටර ගෙඩි හතරක් විතර ගත්තා හිර අරන් ගිහින් කෑව නම් මොකද වෙන්නේ? ඔය කොල්ලොන්ගේ ඇඟවල් බලන්න ඔය කෝටු කෑලි වගේ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. ඒ පණ නෑ දැන් ඉන්න ළමයින්ට. මතක තියාගන්න. උන්ගේ හකු පුරවලා අර දුම්කළ කුඩු තියා ගන්නවා. මේවා මේ අපේ තරුණයෝ පුතේ නවත්තන්න ඕනේ. මොකටද? මේවා කරන්නේ පහත් මානසිකත්වයක් තියෙන උදවිය අපිට එහෙම නෑ. අපි සම්පෝෂිත වෙලා ඉන්න ඕන. අපිට ගෙයක් දොරක් තියෙන්න ඕන. අපි හොඳට හම්බ කරගන්න ඕන. මම මේ තරුණයන්ට යෝජනා කරනවා. හොඳ කොලිටි එකක් මේන්ටේන් කරන්න. හොඳ සත්පුරුෂයෙක් වෙන්න. ඔය මේ රටක් ලෝකයක් පුතේ බලාගෙන ඉන්නේ. රට ලෝකෙට වඩා පවුලේ උන් බලාගෙන ඉන්නේ වරදිනකන්. අය කා බාසිනය වෙලා යනකම් පවුලේ මිනිස්සු බලාගෙන ඉන්නේ. ඒ හින්දා අපි හරි නේ ඔය පේන්න නම් ඕනේ නෑ. මං කියන්නේ පේන්න හරි කමක් නෑ. අම්මගේ තාත්තගේ අර අදටත් ඉන්නේ අම්මා තාත්තා හදපු ගෙදර. එහෙම වෙලා බෑ. අම්මගේ තාත්තගේ ඒ වගේ läගගෙන කන හීනේ නවත්තන්න ඕන. එහෙම වෙලා බෑ. මේ දරුවන්ට තියෙන්න ඕනේ. සියලු මත්ද්‍රව්‍ය වලින් මිදෙන්න ඕනේ. මේ ගම්මාන පුතේ එකෙන් බේර ගන්න ඕන. ඔය කුඩු ගහන එව්වා, අයිස් ගහන එව්වා, පෙති වලට ඇබ්බැහි වෙන ඒවා. දැන් ඉතින් කොච්චර හොඳද කියනවා නම් මේ විකුණන කොල්ලෝ කියනවා හාමුදුරුවනේ දැන් විකුණන්නේ නෑ. ලබන වෙසක් එකට හාමුදුරුවන්ගේ පන්සලේ සිල් ගන්න එනවා. පින්වතුනි පොරොන්දු වෙලා යන්නේ. මේ ධර්මය ආශ්චර්ය. එනිසා මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ඔය එක එක මත්ද්‍රව්‍යනේ හරි දුකයි මේ කොල්ලෝ දිහා බලනකොට. අඳින්න ඩෙනිමක් නෑ. මේ නිදා ගන්න කාමරේට සිවිලිමක් ගහගෙන නෑ. අපේ තරුණයෝ දියුණු වෙන්න ඕනේ. ජාති ආගම් භේදකින් තොරව පුතේ හොඳට සල්ලි හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. අම්මගේ තාත්තගේ යුතුකම් ටික කරන්න ඕන. සහෝදරයාගේ සහෝදරියගේ යුතුකම් ටික කරන්න ඕන. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කැප වෙන්න ඕන. ජීවිතේ අධිෂ්ඨාන කරගන්න අම්මට තාත්තට ආයේ දුකක් දෙන්නේ නෑ. ගමට සමාජයට බරක් වෙන්නේ නෑ. කවදාවත් පොලිසිය කියන වැඩක් නම් කරන්නේ නෑ කියලා පොරොන්දු වෙන්න. හොඳට හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. උතුම් වූ දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් අපේ තරුණ මහත්තුරුන්ගේ ජීවිත ඒකාලෝක වේවා. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් තරුණ මහත්තුරුන්ට කටයුතු කරන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.